අද මේ අලුත් දෙයක් පටන් අරගත්ත අපේ සයිට් එකේ, ඒක පොඩ්ඩක් කියලා දෙන්නයි යන්නේ. ඔයාලට පේනවා මෙතන මේ අපි හෝම් පේජ් එකේ ඉන්නේ අපේ ඉකෝන් සයිට් එකේ. ඒකේ මේ අලුත්ම ටැබ් එක තමයි MCQ with answer. මේක මාරම වෙනස් වීමක් එක්ක හදලා තියෙන්නේ. මොකද මේකට හේතුව MCQ with answer මේකේ පොත් දෙකක් තියෙනවා. පළවෙනි පොත 12 ශ්‍රේණියට හදපු පොත සහ 13 ශ්‍රේණියට හදපු පොත. මේක නිර්මාණශීලී ප්‍රශ්න වලින් හදලා තියෙන මේ පොත් දෙක, මේක උත්තරත් එක්ක තියෙනවා මේ විශේෂ MCQ පොත් දෙක. ඊට පස්සේ තියෙන විශේෂ මේක තමයි 2012 ඉඳන් 2024 වෙනකන් කරපු MCQ රචනා ප්‍රශ්න ආන්සර් එක. මේකේ MCQ answer ටික තියෙනවා අවුරුදු ගානක තියෙනවා. ඊළඟට මෙන්න මේ පාර කරපු අලුත්ම ටැබ් එක පාඩම් 12ටම අදාළ අවුරුදු ගානක 2012 ඉඳන් 2024 වෙනකම්ම හැම අවුරුද්දකටම අදාළ MCQ සහ ඒක රචනා ප්‍රශ්න සහ ආන්සර් තියෙනවා. අපි බලමු පාඩම් අංක 7ට ගිහිල්ලා බලමු 7 මොනවද තියෙන්නේ කියලා. මෙන්න පාඩම් අංක 7ට අදාළව තියෙන සම්පූර්ණ MCQ ටික අපි අරගත්තොත් ඒත් එක්කම තමයි MCQ වලට අදාළව තියෙන 2012 ඉඳන් තියෙන ප්‍රශ්න ටික තියෙනවා, උත්තර ටික තියෙනවා. ළමයෙකුට පුළුවන් ගේමක් ගහගන්න මේ පොත් ටිකත් එක්ක එකතු කරගෙන. මෙන්න පුතේ පොත් ටික පාඩම් 12ට අදාළ පොත් 12ක් මෙතන තියෙනවා. ගේමක් ගහන්න හොඳම වෙලාව තමයි මේක.